මුදිතව දැක්ක කල්. අවුරුද්දත් අරගෙන ඇවිල්ලා. කිසිම අලුත් අවුරුද්දක් වේවා. එසේම එසේම. එන්නේ එන්නේ. කොහොමද? අම්බෝ. පාර දුරක් වෙන්න තිබ්බේ නේද? ප්‍රශ්නේ නේ. ප්‍රශ්නේ කියන්නේ. හොඳ ගණන් ඈ. ඊනකොත් මේ කොයි මේ පොඩි උන් දෙන්නකෝ හොඳට දැක්කෙත් නෑ පොඩි කාලේ දැක්කට පස්සේ. මම ඉස්සරහ ඉඳලා සෙල්ලම් කරන අවුරුදුනේ. ආ අවුරුදු නේ. ඔව් මේ ටිකේ තමයි පොඩි නිවාඩුවක් තියෙන්නේ දෙන්නට. ආ ඉන්න මේ ඔය මේ අවුරුදු උත්සවේ මේ පාර දෙන්නම හිටියා අවුරුදු කුමාරයාට කුමාරිට. දෙන්නම ෆස්ට් ප්ලේස් ඈ. දෙන්නම? ඔව් ඔව්. ලස්සනට ඉන්නවනේ ඉතින්. මේ ඉතින් බලන්න. ඔය ඉස්සරහම ඉන්න දෙන්න. ආ මේ ඒ දෙන්න නේද මේ? ඔව් ඔව් ඔව්. ලොකු නේද? ලස් මේ බලන්න ඔය දම් පාට එක්ක දැන් ඉන්නේ අපේ එක්කෙනා තමයි. දැන් ඔය ඔව් පොඩි එක්කෙනා ලොකු එක්කෙනා දෙන්නම ඉන්නවා. ආ ඔය කැටි ලස්සනයි. ට්වින්ස් ලානේ. බලන්න බලන්න බලන්න. බැලුවා. නෑ ඔය පැය එකමාරක වීඩියෝ එකක් තියෙනවා. පැය එකමාරක් තියෙනවද? ඔව්. ඉනෝකා මේ මේ අයියා මොනවා හරි කැවිලි මොනවා හරි ගේන්නකෝ. බං කොකිස් තියෙනව නේද? තේ ටිකක් බීලා බලන්න. ඈ? තේ ටිකක් බීලා ඕක බලන්න බලන්න බලන්න. තේ ටික හරි ඔය තේ ටික එනකන් බලන්න. ආ මේ මේ ඔයාට කෝල් එකක් එනවා මල්ලි. කෝල් වැඩ ඔය කට් කරන්න. කට් කරන්න කට් කරන්න. නෑ කෝල් එක කතා කරන්න කතා කරන්න. ඕනේ නෑ ඔය කෝල් එක කතා කරන්න බං. ඔය වීඩියෝ බලන්න. ඔය බලන්න බැරි. ඔයා වීඩියෝ එක බලන්න. අර පස්සේ බලුවා කෝල් කතා කෝල් වැඩක් නෑනේ මේ මේ ඔය මේ ඩාන්ස් එක බලන්නකො කොච්චර ලස්සන නටනවද කෝල් වගේ බලන්නකො. මුදිතට ළමයි නෑනේ. මට නෑ ළමයි. මට ළමයි නෑ. බැන්දේ නැද්ද මුදිත? නෑ නෑ බඳින්නේ නෑ බඳින්නේ. බඳින්නේ නැද්ද? බඳින්නේ නෑ. යවන්න ඒක යවන්න එපා බලන්න. ඔය ඔය අනිත් පැත්ත හරවන්න එපා. ඔව් ඔව් ඉස්සෙල්ල එකට ගියාද කොහෙද? ඉන්න වල. අනේ ඉතින්. මේ ආයි මුල ඉඳලා යන්නේ නේ. මුල ඉඳන් බලන්න. මුල ඉඳලා. අතිරස මේ අක්කද හැදුවේ? රසයි ඈ. රස නැටුම් ටික ඉවරයි? ඔව් ඉවරයි. ආ මට මේක පෙන්නුවේ නෑනේ. මොකද්ද? මෙයා මේ අපි ගිය අවුරුද්දනේ එක වසරට ගියේ පොඩි එක්කෙනා. ඒ කියන්නේ ඒකේ කොන්සර්ට් එක. අර ඒ අවුරුදු උත්සවේ බැලුවේ. මේ මොකද්ද? මේ එක වසරේ. එක වසරේ? ඔව් ඇතුළත් වෙච්ච දවසේ කොන්සර්ට් එකක් තිබ්බා. ඒ පොඩ්ඩක් බීලා බලන්න. බිබි බලන්න බිබි බලන්න. ලස් ඔය ඔය ඉස්සරහින් ඉන්නේ ඔය ඉන්නේ. ඔව්. ඔය මේ ගලක් වගේ ගලකට ඉන්නේ. ඔව් එයා. රණකු දරන්න නැති ඉන්නේ. ඒ මිස් කිව්වා ඒක දැක්කම ඒක ගලකට ගැලපෙන්නේ මෙයා කියලා කිව්වා. ඔව්. ඒක ගලක් වගේම තමයි. මේක නේද? ඔව්. තව නැටුම් තව හතරක් තියෙනවා වීඩියෝ එකේ. හතරක් තියෙනවද? ඔව්. මං කියන්නේ අපි මේ මොන හරි කරමු දැන් ආපු එකේ. ආ නෑ මොන හරි කරමු. ඈ? කරමු මොන කරලා? යා අර අර පැත්තට යන්. පල්ලෙහාට යන්නේ. පල්ලෙහාට යන්. ඔක බල බල. යයි. අපි ඉතින් මොන හරි කරනකම් බලමු. ඔය කොනේ බල බල මේ. බල බල ඉන්න ඕනද? ඔව්. මම දැන් පොඩි එක්කෙනාගේ ඒ Facebook එකේ සමහර වීඩියෝස් වලට 2 million views තියෙනවා. නටන ඒවා පොඩි එක්කෙනා. ළමයාගේ? ඔව්. කවුද ළමයා දාපුවද? නෑ නෑ මම ළමයා දන්නේ නෑ ඒක තමයි උඹගේ ළමයා දන්න දා ඔය කියලා. ළමයා දන්නේ නෑ. ඔයා දාපු එක? මම දැම්මේ. ආ. කී නෑ පොඩි එක්කෙනා නටපු එකෙන් හරි කම කීයක් හරි එනවනේ ඉතින්. ලොකු වෙනකොට නේද? ලොකු වෙනකොට අඩුම තරමේ මම වගකීම් සහගත පියෙක් විදියට මගේ ළමයාට ස්ටේබල් ඉන්කම් සෝස් එකක් හදලානේ තියෙන්නේ. වගකීම් දරන පියෙක් නේද? ඔව් තමන්ගේ ළමයාගේ ටැලන්ට් එකක් රෙකෝඩ් කරලානේ මම දාන්නේ. ඔව්. ඒ ළමයා දැන් ඔක දන්නවද? මේ දාන්නවද කියලා? එයා දන්නේ නෑ ඔව්. ඒ ළමයා මම හදලා දැම්මේ පේජ් එක. උඹ මේ වෛරල්. වෛරල්. වෛරල් ගිය Facebook එකේ සමහර වීඩියෝ වෛරල්. නටන එකක් තියෙන්නේ. නටන එක. අවුරුදු කුමාරයා. ආ නටන අවුරුදු කුමාරට නටන එක. ඔව්. මේ ඔක උඹ අවුලක් නෑ. ඉතින් උඹ කැමති විදියනේ බං ඕක මේ උඹ ළමයා එක්ක උඹ ඉතින් ඕන එකක් කරගෙන ඒක ප්‍රශ්නයක් නෑ. මට වැඩක් නෑ, කමක් නෑ, මට වැඩක් නෑ ඉතින්. මේ සින්දුවක් අහමුද? සින්දුවක්? සුපිරි සින්දුවක් ආවා අවුරුදු සින්දුවක් ඔව් සින්දුවක් කියන කරා මතක් වුණා අපේ තුන්වෙනි තුන්වෙනි හතරේ ඉන්නේ හතර වසරේ. ආ. තුන්වෙනිය මේ මීඩියා ඩේ මේ බලන්න. මේ මොකද්ද? මීඩියා ඩේ එකේ සින්දුවක් කියනවා. සින්දුවක් කියනවා. ඔව්. අහන්නකෝ සින්දු. ආ සින්දුවක් නම් කමක් නෑ ඉතින්. බලන්න. එකක් නේ ඔය. කීයක් තියෙනවද? සින්දු පහක් කියනවා. සින්දු පහක්? ඔව් බලන්න පැයක වීඩියෝ එකක් තියෙනවා. පැයක බය. ඔව් බිබී බලන්න, බිබී බලන්න. බිබි බන්නත් ඕනේ මේකද? ඔව් බලන්න. ඒ හොඳ බොන වෙලාවට මරු මං බම බිව්වම ඕක තමයි අහන්නේ. බිබී තමයි බලන්නේ මේක මේක. ඔය බලන්න ඔය මේ දෙවෙනි බුදුන් ලෙස කියන්නේ සින්දුව. දෙවෙනි බුදුන් ලෙස නෙමෙයි මේ, වෙන මොකද්ද මං මේ මූ කියන්නේ? මොකද්ද කියන්නේ? මොකද්ද කලින් කොල්ල චොර වුණාලු, මොකද්ද පොර වුණාලු? මොකද කියාලු? වැරදි වීඩියෝ එකක් දාලා තියෙන්නේ. ඔය මල්ලි නම් මං යනවා ගෙදර. යනවා? බොහොම ස්තුතියි කන්න බොන්න දුන්නා. ඇත්තටම ගොඩක් මුදිත සතුටුයි. මුදිතට ආදරේ. ගොඩක් සතුටු වුණා. හම්බ. යනවා. අපේ දෙන්න වෙලාව. අනිවාර්යෙන් මං කෝල් එක දෙන්න. කෝල් එක දෙන්න. මේ දවස්වල පොඩ්ඩක් බිසි. බිසි? බිසි. අවුල් නෑ, ටික කරගෙන. ඔව්. හම්බෙමු. එළ. ඕකේ. බයි. බයි බයි. බුදු සරණයි. ෆෝන් එක තියන්න, ෆෝන් එක. මම අර නැටුම් බලවල හිටියේ. බැලුවද එක්කෝ? බලුවා බැලුවා. නෑ, බැලුවේ නැත්තම් බලන්න. බැලුවා. දෙන්නම් බලන්න. හරි දැන් මම ආපහු බලමු, ආපහු බලමු. ආපහු බලමු. මුදිතගේ WhatsApp නම්බරේ දාන්න මේකට. නම්බරේ නෑ ඔයාගේ. නම්බරේ මොකටද? තා. මගේ නම්බරේ නෑ, ඔය පරණ නම්බරයක් තියෙන ඒක වැඩ කරන්නේ නෑ WhatsApp. මේකෙන් ඉන්නේ WhatsApp. ඔව්, ඔකෙන් තමයි ඉන්නේ. මේකෙන් ඉන්නේ. තව වීඩියෝ පහක් තියෙනවා මං එවන්න පොඩි එක්කෙනා සින්දු කියන එක. ඈ? වීඩියෝ පහක් වීඩියෝ තියෙනවා මං එවන්න. ඔව්, පැය එකමාර ඒවා පහක් තියෙනවා. එවන්න, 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 එවලා තියන්න එවන්න. මං බලන්න. මං එවන්න. හරි, ඕකේ, ඕකේ. Facebook ඉන්නවද? Facebook නම් නෑ..